විරාට් පුංචි කොල්ලෙක් කාලේ. එයා එයාගේ බැට් එක අල්ලන් හිටියේ ඒක එයාගේ හීනයක් වගේ. හැමදාම උදේ ඉර පායන්නත් කලින් එයා පිට්ටනියට ඇවිත් මුළු ලෝකෙම තවමත් නිදාගෙන ඉද්දි එයාගේ හද ගැස්ම දෝංකාර දුන්නේ ක්‍රිකට් බෝල වදින සද්දෙත් එක්ක. එයාගේ පුහුණුකරු නිතරම කිව්වා මේ කොල්ලා සෙල්ලම් කරනවා විතරක් නෙවෙයි, එයා මේ ක්‍රීඩාව ඇතුලේ ජීවත් වෙන කෙනෙක් කියලා. වේදනාවෙන් හිටපු පරාජය වුණු දවස්වලදීවත් විරාට් කවදාවත් පිට්ටනිය දාලා ගියේ නෑ. එයා අනිත් හැමෝටම වඩා මහන්සි වෙලා පුහුණු වුණා. තමන්වම තවත් සීමාවට තල්ලු කළා. හැමෝටම වඩා ගැඹුරින් තමන්ව විශ්වාස කළා. කඳුළු, වැටීම්, තමන් ගැනම සැක හිතුණු වෙලාවල් ආවා. ඒත් එයා කවදාවත් අතහැරියේ නෑ. අන්තිමේ එක දවසක එයා ඉන්දියන් ජර්සි ඇඳගත්තා. මුළු රටකම හීනය ඉන්දියන් ක්‍රිකට් ක්‍රීඩක විරාට් කෝලි වුණා. ඒත් ජයග්‍රහණ නිසා එයාගේ ගමන නතර වුණේ නැහැ. ඒකෙන් වුණේ එයාගේ හිතේ තිබුණු ගින්දර තවත් වැඩි වුණු එක විතරයි. එයාගේ ගමන අපිට මතක් කරනවා දැඩි උනන්දුවට පුළුවන් වේදනාව ශක්තියක් කරන්න. හීන දෛවය බවට පත් කරන්න..